අයිබෝන් වණක්කම් වෙල්කම් this is Coadjit. අද මම කතා කරන්නේ ඔයාගේ ෆෝන් එකට ඔයාගේ ළඟ තියෙන වීඩියෝ එකක් කොහොමද wallpaper එකක් හැටියට සෙට් කරන්න කියලා. මේ ඇප් එකේ link එක ඔයාලට වීඩියෝ එකට පහලින් බලා ගන්න පුළුවන්. හරි. අපි දැන් ඉස්සලා ෆෝන් එකකින් පළමුවෙන් කරන්න ඕන ඒ ඇප් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඉවර වෙලා ගැලරි කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාගේ වීඩියෝ එක තෝරලා නැවතත් ක්ලික් කරන්න. කරලා ඉවරනාට පස්සේ මේකේ ගැලරි වලට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා පහලින් ලින්ක් වගේක් play audio loop video ඒ වගේ play audio කියන එක අන්චෙක් කරලා ඊටු ඔප්ෂන් තුනම ටික් කරන්න. ඊට පස්සේ set live wallpaper ක්ලික් කරලා set wallpaper home screen lock screen කියන එකේ එක්කෝ දෙකම නැත්නම් එකක්. මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ.